තුලින් මේ තමයි ප්‍රේක්ෂක ඔබේ දැවැන්ත ප්‍රතිචාරයට අදත් ලක්වන කරු ආදරණීය ප්‍රේක්ෂක ඔබ සිරස ඩාන්සින් ස්ටාර් අපවත දක්වන අසීමිත ප්‍රතිචාර සැබවින්ම ස්තුතියි එහෙමනම් ඒ ප්‍රතිචාරයට හැමදාමත් ඔබට උදව් කළ අපේ ගෞරවනීය විනිශ්චය මණ්ඩලයයි මේ Dancing stars. Others as a dancing star queen. Minma Taragawadi ne obe adraniya. Sanga. Pudumai maathme aragatta abiyoge kochar lokwe kariya den ticket ticket sahata en dena. 154 5 चुके चोरी चोरी चुके
शादी है ना पराया हो कोई अपना लेकिन ये बनाती है शून्य कहती ले जा रही है हमसे तुमसे चोरी चोरी ප්‍රසංග වේදිකාවේ ඉදිරිපත් කරන්න අවශ්‍ය ජනතාව ආදරයෙන් බලා සිටින බලාගෙන ඉන්න පුළුවන් අපූර්ව මම හිතන්නේ ඉදිරිපත් කිරීමක් ඉදිරිපත් කරේ අති විශේෂයි මගේ මම හිතන්නේ සම්පූර්ණ ප්‍රතිචාර ඔබට මම දෙන ලකුණු වලින් තෙනේවි सेमिनी ओब पुदुमाकार चमत्कार मे वेदिकाव मत अद मेवकील के अन्नपुलवांग एतरम ओब तोरागन तिबुन गीते ओबे सिरुरे लालित्येट रिद्मेट हरि अपूर्वट पहन विधि गीतेयक तोरागन तिबुने एकापि बहु तेंगलि देक्क गीते रिद्मे विनस्करला पोडी अर लालित्येक सहितव ये विनस्वेन अवस्थावलदि इताम अपूर्वटे निरूपणे कला सुविशेषेन संधान करन्न ओने ඔබ මේ පිළිබඳ හොඳ පුහුණුවක් ලැබලවට හොඳ සහායකයෙක් ලැබිලා ඉන්න ඔබේ ඒ ඔබේ ලාලිත්‍ය හොඳ ලස්සනට මතු කරගන්න දෙදෙනා එකට පෑහිමින් ඔබ ඉතාලම මං කියන්නේ මේක තමයි වැදගත් මේදී ඔබ මේ තරගයේ තියෙන බැරෑරුම්කම තේරුම් අරගෙන ඒකට අවශ්‍ය නිසි පුහුණුවක් ලැබලා අප ඉදිරියේ පුදුමාකාර අලංකාරයක් මැව්වා විශිෂ්ටයි කියලා කියන්න මම මැලි වෙන්නේ ගොඩක් ස්තුතියි रस विन तमंग निर्माण ओहू रेंदी मुहने तम रस विन एक तमें स्टाक निकलें मंगता ये दे मंग देखा मंगता लस निर्माण है।